ආයුබෝවන්. ඔන්න අද මගේ යාළුවන්ට මම තවත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් අපිත් එක්ක අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මේ පාඩම බලන්න කලින් ඔයාලා අපේ පළවෙනි පාඩම බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. මේ වෙනකන් කරපු හැම පාඩමකම links පල්ලෙහා description එකේ මම දාලා තියෙනවා. ඉතින් ඔයාලට අදත් පුළුවන් අලුත් වාක්‍ය ටිකක් ඉගෙන ගන්න. අපි එහෙනම් ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන අලුත් වාක්‍ය මොනවද කියලා. ඉතින් අද මුල්ම වාක්‍ය තමයි Are you busy? Can you come with me? Are you busy? Can you come with me? ඒ කියන්නේ ඔයා කාර්යබහුලද? ඔයාට මාත් එක්ක එන්න පුළුවන්ද? Are you busy? ඒ කියන්නේ ඔයා කාර්යබහුලද? Can you come with me? ඔයාට මාත් එක්ක එන්න පුළුවන්ද? busy කියලා කියන්නේ කාර්යබහුලයි. Are you busy? ඔයා කාර්යබහුලද? Can you come with me? Can you come with me? ඔයාට මාත් එක්ක එන්න පුළුවන්ද? with me කියන්නේ මාත් එක්ක. ඉතින් තව සැරයක් බලන්නකෝ. Are you busy? Can you come with me? ඔයා කාර්යබහුලද? ඔයාට මාත් එක්ක එන්න පුළුවන්ද? ඊළඟ වාක්‍යය තමයි No, I'm free. But for what? No, I'm free. But for what? ඒ කියන්නේ මොකද්ද? නෑ මම නිකන් ඉන්නේ. මම විවේකීව ඉන්නේ. ඒත් මොකටද? No, නෑ. I'm free. මම විවේකීව ඉන්නේ. But for what? ඒ කියන්නේ ඒත් මොකටද? but කියන්නේ ඒත්. නමුත් but for what? ඒ කියන්නේ ඒත් මොකටද? ඉතින් මේ වාක්‍යෙදි තියෙන්නේ නැහැ මම විවේකීව ඉන්නේ කියලා. හැබැයි ඇත්තටම කාර්යබහුල වෙලාවකදී නම් කොහොමද කියන්නේ? Yes, I'm busy. Yes, I'm busy. ඒ කියන්නේ ඔව් මම කාර්යබහුලයි. ඉතින් තව සැරයක් බලන්නකෝ අපේ වාක්‍ය. No, I'm free. But for what? No, I'm free. But for what? ඒ කියන්නේ නෑ මම විවේකීව ඉන්නේ ඒත් මොකටද? No, I'm free. But for what? නෑ මම විවේකීව ඉන්නේ ඒත් මොකටද? ඊළඟ වාක්‍යය තමයි I'm going to pick flowers. I'm going to pick flowers. ඒ කියන්නේ මම මල් කඩන්න යන්නේ. I'm going to pick flowers. මම මල් කඩන්න යන්නේ. ඉතින් I'm going to කියලා දාලා කැමති දෙයක් ඔයාලට කියන්න පුළුවන්. I'm going to play. ඒ කියන්නේ මම සෙල්ලම් කරන්න යන්නේ. I'm going to read a book. ඒ කියන්නේ මොකද්ද? මම පොතක් කියවන්න යන්නේ. ඉතින් ওই විදිහට I'm going to කියලා දාලා කැමති දෙයක් ඔයාලට කියන්න පුළුවන්. මට මතකයි මම මේ I'm going to කියන එක ඔයාලට කලිනුත් කියලා දුන්නා. ඉතින් ඒවා නිතරම ඔයාලා කිව්වොත් ඉක්මනට ඒ දේවල් මතක තියාගන්න පුළුවන්. තව සැරයක් බලන්නකෝ. I'm going to pick flowers. I'm going to pick flowers. ඒ කියන්නේ මම මල් කඩන්න යන්නේ. I'm going to pick flowers. ඊළඟ වාක්‍යය තමයි Can I know the reason? Can I know the reason? ඒ කියන්නේ මොකද්ද? මට හේතුව දැනගන්න පුළුවන්ද? Can I know the reason? මට හේතුව දැනගන්න පුළුවන්ද? ඉතින් මේ can I කියන එක තමයි කියද්දි can I කියලා කියවෙන්නේ. ටිකක් වේගෙන් කියද්දි ඒක එහෙම තමයි කියවෙන්නේ. Can I know the reason? මට හේතුව දැනගන්න පුළුවන්ද? ඉතින් මෙතනදී know කියලා කියන්නේ දැනගන්නවා. can කියන එක ඉස්සරහට දාලා අපිට ප්‍රශ්න අහන්න පුළුවන්. Can I know your name? ඒ කියන්නේ මට ඔයාගේ නම දැනගන්න පුළුවන්ද? Can I know about you? ඒ කියන්නේ මට ඔයා ගැන දැනගන්න පුළුවන්ද? ඉතින් ඔය විදිහට ඔයාලට කැමති දෙයක් මේ වගේ වාක්‍ය වලින් කියන්න පුළුවන්. ඉතින් තව සැරයක් බලන්නකෝ අපේ වාක්‍ය. Can I know the reason? Can I know the reason? මට හේතුව දැනගන්න පුළුවන්ද? ඉතින් අපේ ඊළඟ වාක්‍ය තමයි I offer flowers to Lord Buddha every day. I offer flowers to Lord Buddha every day. ඒ කියන්නේ මම හැමදාම බුදුහාමුදුරන්ට මල් පූජා කරනවා. I offer flowers to Lord Buddha every day. මම හැමදාම බුදුහාමුදුරන්ට මල් පූජා කරනවා. every day කියන්නේ හැමදාම. I offer flowers. මම මල් පූජා කරනවා. to Lord Buddha බුදුහාමුදුරන්ට every day හැමදාම. I offer flowers to Lord Buddha every day. මම හැමදාම බුදුහාමුදුරන්ට මල් පූජා කරනවා. මෙතනදී offer කියලා කියන්නේ පූජා කරනවා. තව සැරයක් බලන්නකෝ. I offer flowers to Lord Buddha every day. මම හැමදාම බුදුහාමුදුරන්ට මල් පූජා කරනවා. ඊළඟ වාක්‍යය තමයි That's a good habit. That's a good habit. ඒ කියන්නේ ඒක හොඳ පුරුද්දක්. That's a good habit. ඒක හොඳ පුරුද්දක්. habit කියලා කියන්නේ පුරුද්ද. That's a good habit. ඒක හොඳ පුරුද්දක්. ඔයාලට ඕන නම් ඒක හොඳ දෙයක් කියලා කියන්නත් පුළුවන්. කොහොමද කියන්නේ? That's a good thing. That's a good thing. ඒක හොඳ දෙයක්. That's a good habit. ඒක හොඳ පුරුද්දක්. ඔය විදිහට ඔයාලට කැමති දෙයක් කියන්න පුළුවන්. තව සැරයක් බලන්නකෝ. That's a good habit. ඒක හොඳ පුරුද්දක්. That's a good habit. ඒක හොඳ පුරුද්දක්. ඊළඟ වාක්‍යය තමයි Usually I do it every evening. Usually I do it
every evening. ඒ කියන්නේ සාමාන්‍යයෙන් හැමදාම හවසට මම ඒක කරනවා. Usually I do it every evening. සාමාන්‍යයෙන් හැමදාම හවසට මම ඒක කරනවා. ඉතින් මෙතනදී usually කියලා කියන්නේ සාමාන්‍යයෙන් කියන එක. Usually I do it every evening. එහෙම නැත්නම් ඔයාලට normally කියලා කියන්නත් පුළුවන්. Normally I do it every evening. සාමාන්‍යයෙන් මම ඒක හැමදාම හවසට කරනවා. එහෙම නැත්නම් මම දැන් කිව්වා වගේ usually කියලා කියන්නත් පුළුවන්. Usually I do it every evening. සාමාන්‍යයෙන් හැමදාම හවසට මම ඒක කරනවා. ඉතින් තව සැරයක් බලන්නකෝ. Usually I do it every evening. සාමාන්‍යයෙන් හැමදාම හවසට මම ඒක කරනවා. ඊළඟ වාක්‍යය තමයි I also like to worship with you today. I also like to worship with you today. ඒ කියන්නේ මමත් කැමති අද ඔයත් එක්ක වඳින්න. I also like to worship with you today. මමත් කැමති අද ඔයත් එක්ක වඳින්න. I also කියන්නේ මමත් කියන එක. I also like to worship with you today. Worship කියන්නේ වඳිනවා. With you ඔයත් එක්ක. Today කියන්නේ අද. I also like to worship with you today. මමත් කැමති අද ඔයත් එක්ක වඳින්න. තව සැරයක් බලන්නකෝ. I also like to worship with you today. මමත් කැමති අද ඔයත් එක්ක වඳින්න. ඊළඟ වාක්‍ය තමයි Okay, then you come and light the lamp. Okay, then you come and light the lamp. හරි, එහෙනම් ඔයා ඇවිල්ලා පහන පත්තු කරන්න. Okay කියන්නේ හරි. Then you come and light the lamp. එහෙනම් ඔයා ඇවිල්ලා පහන පත්තු කරන්න. ඉතින් මෙතනදී then කියලා කියන්නේ එහෙනම් කියන එක. Then you come and light the lamp. එහෙනම් ඔයා ඇවිල්ලා පහන පත්තු කරන්න. then කියන එකත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. තව සැරයක් බලන්නකෝ. Okay, then you come and light the lamp. Okay, then you come and light the lamp. හරි, එහෙනම් ඔයා ඇවිල්ලා පහන පත්තු කරන්න. Okay, then you come and light the lamp. හරි, එහෙනම් ඔයා ඇවිල්ලා පහන පත්තු කරන්න. ඉතින් අපේ අන්තිම වාක්‍ය තමයි Please wait till I come. Please wait till I come. ඒ කියන්නේ මොකද්ද? කරුණා කරලා මම එනකන් ඉන්න. Please wait till I come. කරුණා කරලා මම එනකන් ඉන්න. Please wait කියන්නේ මොකද්ද? කරුණා කරලා ඉන්න. Till I come. මම එනකන්. Till කියලා කියන්නේ මෙතනදී තුරු කියන එක. Till I come. මම එන තුරු. මම එනකන්. Please wait till I come. කරුණා කරලා මම එනකන් ඉන්න. ඉතින් ආපහු සැරයක් බලන්නකෝ. Please wait till I come. කරුණා කරලා මම එනකන් ඉන්න. Please wait till I come. කරුණා කරලා මම එනකන් ඉන්න. ඉතින් ඔය වාක්‍ය ටික තමයි ඔයාලට අද ඉගෙන ගන්න තියෙන්නේ. අපි ආපහු සැරයක් ඉක්මනට බලමු අද ඉගෙන ගත්ත වාක්‍ය මොනවද කියලා. Are you busy? Can you come with me? ඔයා කාර්යබහුලද? ඔයාට මාත් එක්ක එන්න පුළුවන්ද? No, I'm free. But for what? නෑ මම විවේකීව ඉන්නේ. ඒත් මොකටද? I'm going to pick flowers. මම මල් කඩන්න යන්නේ. Can I know the reason? මට හේතුව දැනගන්න පුළුවන්ද? I offer flowers to Lord Buddha every day. මම හැමදාම බුදුහාමුදුරන්ට මල් පූජා කරනවා. That's a good habit. ඒක හොඳ පුරුද්දක්. Usually I do it every evening. සාමාන්‍යයෙන් හැමදාම හවසට මම ඒක කරනවා. I also like to worship with you today. මමත් කැමතියි අද ඔයත් එක්ක වඳින්න. Okay, then you come and light the lamp. හරි, එහෙනම් ඔයා ඇවිල්ලා පහන පත්තු කරන්න. Please wait till I come. කරුණා කරලා මම එනකන් ඉන්න. ඉතින් ඔය වාක්‍ය ටික ඔයාලා හොඳටම පුරුදු වෙන්න. ඒ වගේම තව විශේෂ දෙයක් කියන්න තියෙනවා. අයියයි මමයි එකතු වෙලා පොඩි අයට අලුතෙන් ක්ලාස් එකක් පටන් ගත්තා. ඉතින් ඒ ගැන හැම විස්තරයක්ම ඔයාලට අපේ වීඩියෝ එකෙන් දැන් දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වාක්‍ය ටික පොඩි අයත් එක්ක හොඳටම පුරුදු වෙන්න. තවත් අලුත් පාඩමකින් ලබන සතියේ අපි හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ. ඔන්න ඉතින් අපි පුංචි දරුවන්ට අලුත් මලුත් ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් එකක් පටන් ගන්න යනවා. ක්ලාස් එක තියෙන්නේ සෙනසුරාදා. ඉතින් එක ක්ලාස් එකක් තියෙනවා උදේ 9 ඉඳලා 11:00 වෙනකම්. ඒ වගේම අනිත් ක්ලාස් එක තියෙනවා දවල් 1 ඉඳලා 3:00 වෙනකම්. 3 වසරේ ඉඳන් 7 වසර වෙනකම් ඉන්න පුංචි දරුවන්ව තමයි අපි මේ අපේ අලුත් මලුත් ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් එකට ඇතුළත් කරගන්නේ. අපි මුලින් ඉඳලා සරලව ඉංග්‍රීසි කතනය දරුවන්ට පුරුදු කරනවා. ගොඩක් විනෝදයෙන් ඒ වගේම ක්‍රියාශීලීව එක ක්‍රියාකාරකම් වලින් තමයි අපි මේ පුංචි දරුවන්ව
ඔයගොල්ලන්ට මුල ඉඳන් මේ ඉංග්‍රීසි කතනය කියලා දෙන්නේ. පිළියන්දල සුවාරපොළ තමයි අපේ පන්තිය තියෙන්නේ. විශේෂ දෙයක් කියන්න ඕනේ. ඉතින් වෙන කවුරුත් නෙමෙයි මේ ක්ලාස් එක කරන් යන්නේ. අපි දෙන්න තමයි මේ හැම ක්ලාස් එකක්ම පුංචි දරුවන්ට කරන්නේ. නොවැම්බර් 23 සෙනසුරාදා තමයි අපේ අලුත් ක්ලාස් එක පොඩි අයට පටන් ගන්නෙ. ඉතින් අපේ යාළුවන්ට අපි උගන්වන විදිය ගැන පොඩි අදහසක් ගන්න ඕන නම් අපේ YouTube channels වල තියෙන වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝස් බලලා තමන්ගේ පුංචි දුවට පුතාට මේ පන්තිය ගැලපෙනවා කියලා හිතනවා නම් දැන්ම මේ නම්බර් එකට කතා කරලා රෙජිස්ටර් වෙන්න.